Dan apa nanti anu kami wasta apa kata mama katakan berapa itu netter ma? Adikarane melihat adikarane matur naya presiden sekarang ini kini karena ini pada mengatakan ini metiwaran nakal demi masambanding anu kata kriya marga saha. Ini sambanding adikarane itu adalah parshvayan nanti purwesiyan adikarane sahaya petua impasse adikarane pihita petua impasse anu hasri makina karena. Dan apa yang ada anu kerumbi wastawi, palaweni waganti ya, wastawi kira niti me bahasa yang kian, palaweni waganti ya kian nih Sri Lanka, ekia nidhas, swairi, prajatantrika samajwadi rajya ki, ya Sri Lanka prajatantrika samajwadi janaraja, namin hadunwan nih ya, itu kuda prajatantrika samajwadi janaraja, prajatantrika kira kian prajatantra wadi kian, itu prajatantra wadi kian mukat. ප්‍රජාතන්ත්‍රවාදයේ කියලා කියන්නේ ජනතාවගේ අවශ්‍යතාවය අනුව තමන්ගේ නායකයන් පත් කර ගැනීම. එතකොට අපේ රටේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව පටන් ගන්නෙම අපේ රටේ මැතිවරණ ක්‍රමය පිළිගන්න අපේ රට මැතිවරණ ක්‍රමය පිළිගන්න ඒ මැතිවරණ ක්‍රමයේ ඔස්සේ අපේ පාලකයන් පත් කරගන්න අපේ පාලකයන් මැතිවරණ ක්‍රමයේ ඔස්සේ පත් කර ගැනීමට ජනතාවට අයිතියක් ලබා දීලා තියෙන රාජ්‍යයක් විදියට Deng pahuki kali mabat dunia, pahuki kali sinta uni, palat pal na meti warna nia ni kota, palat pal na meti warna nia, Desember masih agata wasikat mai proclamation negi sugaran ni, ita pasi Januari Februari wena kota nomination call karna, apa mudal dan pat karna negi negi na, iya tare, jana kabinet office segeri, yana liu mak. Public Administration Ministry ke Sekretari itu kuhejar, apa mudah lebaran kan dengan awat tanding keluar lalu, Rajeshi lekam berunta, sah, terim baran itu dari ini, dalam dengan kita. Pasti, he maliuma gie, naya kita baran ini main tuh edi, prakash garun lalu. Baran ini main tuh edi, he maliuma gie, naya kita, he maliuma kevi dia teh, kabinet office ini gila, naya kita prakash garun lalu. Ila kita, awasta ganana wakdima, awasta ganana wakdima, eva kita pahati. Ewak kita perhati mati waran komisi mana, palat pal na mati waran ini sendha awasnya mudah lilang semua. Awas tak kipe kita mudah dera, namun ini awas mudah dera kan mangkian ni palat pal na mati waran ini pawatkan na, haki awak na mudah di mana, bilian dah hak di mana, haki awak na haki ni cara ni. Ilang kita, mesam banding nadu akkya na, mesam banding nadu ak paran asal istadi karane itu, istadi karane ya, dia aurudde ayamai di. Mati waran na komisi mana? Ayam yang main keran labu bilian dah ayam banding di Hindu ak nikut keran labu. Emudal nisi akaring ekat utre udan ngekela aturut Hindu ak nikut keran labu. Itu kita makan je, ekat keran ni. Eniogya tek. Enanu apa sreshta adikaran nishkar tu mana tapi rudhwa. Tering karga sabahawak, sadaha yojana kalle tering karga sabahawak kalle jam, i tering karga sabahawak pawat pagini anu labano. Dan adhikarana katayutta ita pahadili, adhikarana anukrami wasthave thiyena widiyata, parlimenthe moolya palane sambandhayen madhyathwimak karala naha. Adhikarana kiyanne athuru niyoge ita pahadili, me mudal nisi aakarayen election commission ekata laba denna kiyala. Dan Mukat demi yang balabrut tuin, me terim kara ke sabab demi me balabrut tuin ni, adikarane ya terrorize kandeng, bithir pat kandeng. Tapi itu pasi, adikarane itu mati sejarah si, honda ni darshan yang aktif lah. Sinari bandaran naik ke mati niaga, terim kara ke sabab, itu virud dua bawat tu, terim kara ke sabab. Then memani hasri mak vidhaya ke, sidda karana kota. Memang dihasil lima, kat evni sekar orang muna dengan sistem yang kita, orang manusia itu kesabahnya itu, isyalu dengan ampat kita. Ebiiti aja orang tak enna puluang kamat tiennah. Menda memilih aja, adikarane aja, ema enadu sambanding aturan yang oge dunia impasse, adikarane itu kerap balap ayam, annya akar aja sistem ini. Dan kami itu Mati waran kriya wali yang dia. Mati waran kriya wali yang kena karenya,
ඔබ සියලු දෙනාම පිළිගන්නවා ඒ නිසා වෙන්න ඕනේ මෙතන ඇවිල්ලා ඉන්න ඔබ සියලු දෙනාම එහෙම නැත්නම් මේ මැතිවරණ ක්‍රියාවලිය විතර නෙවෙයි සමස්තයක් වශයෙන් ගත්තාම පස්සේ රාජ්‍යයේ පැවැත්ම සඳහා සාධනීය වන්නා වූ සියලු ප්‍රදේ සම්බන්ධයෙන් ඔබ පිළිගැනීමක් තියෙන නිසා වෙන්න ඕනේ මෙතනට ඇවිල්ලා තියෙන්නේ අපි මැතිවරණ ක්‍රියාවලිය ගත්තොත් මැතිවරණ ක්‍රියාවලිය කියලා කියන්නේ මැතිවරණයක් කියන්නේ ඡන්දයක් ප්‍රකාශ කිරීමක් කියලා කියන්නේ මේ රටේ පුරවැසියන්ගේ මූලික අයිතිවාසිකම ඒක ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 10 වෙනි වගන්තියට යටත් කරන්න පුළුවන් ඒ වගේම 14 එක ආ වගන්තියට යටත් කරන්න පුළුවන් තමන්ගේ හෘද සාක්ෂිය තමන්ගේ සිතීමේ නිදහස ප්‍රකාශයට පත් කරන දෙයක් තමයි ඡන්දයකට කතරයක් ගන්නවා කියලා කියන්නේ කෙනෙකුට පුද්ගලයෙකුට එහෙම නැත්නම් දේශපාලන පක්ෂයකට මනාපයක් දෙනවා කියලා කියන්නේ එහෙම නැත්නම් තමන්ගේ ප්‍රභාෂණය සහ ප්‍රකාශනයේ අයිතිය ඊටාම රහස්‍ය විදියට ඊටාම රහස්‍ය විදියට ප්‍රකාශ කරනවා කියන එක තමයි ඡන්දයක් ඡන්ද පත්‍රිකාවකට කතරයක් ගන්නවා නැත්නම් හරියක් දානවා කියලා කියන්නේ සලකුණක් කරනවා කියලා කියන්නේ ඒ කාරණේ මේ අයිතිවාසිකම ලංකාවේ ශ්‍රේෂ්ඨාධිකරණය ඊටමත් ඈත ඉතිහාසෙන් ද අපිලි අරගෙන තියෙනවා. ඒ කියන්නේ 1978 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ආවයින් පස්සේ බලයට බල ගැන්වුණායින් පස්සේ ඊන එම අවුරුදුවල ඉඳලාම 1980 ගණන්වල ඉඳලාම මේ අයිතිවාසිකම ජනතාවට තියෙනවා කියන එක ශ්‍රේෂ්ඨාධිකරණය පිළි අරගෙන තියෙනවා. මැදිවක කියලා නඩුවක කියලා තියෙනවා. වරුණ කරුණාතිලක ඇදිරිව දයානන්ද දිසානායක කියන නඩුවේ කියලා තියෙනවා. ඒ වගේම මේ බොහෝ මෑතකදී 2016 දී එවකට හිටපු අග්‍ර විනිශ්චයකාර ප්‍රියසත් දෙප් මහතා ඡන්දයක් කියන කෙනෙකුගේ මූලික අයිතිවාසිකමක් මැතිවරණයක් කියන්නේ මූලික අයිතිවාසිකමක් කියන එක පිටි අරගෙන තියෙනවා ලංකාවේ මේ විදියට මේ හා සමානවම විධායක මැදිහත් වෙලා 1982 දී එවකට පවත්වන්න තිබුණු මහ මැතිවරණය ජනමත විචාරණයක් පවත්වලා අහෝසි කළ දැන් ඒ ජනමත විචාරණයේ ප්‍රතිඵල එක්ක 1977 පත්වෙච්ච පාර්ලිමේන්තුව තව අවුරුදු 6ක් 1989 වෙනකන් ඒ පාර්ලිමේන්තුව 88 වෙනකන් ඒ පාර්ලිමේන්තුව පැවතුනා. දැන් මේ කාලේ මේ යුගයේ ඔය යුගය ඡන්දයක් නොපැවැත්වීමේ හානිය කියන එක මම මේ පැහැදිලි කරන්න හදන්නේ මගේ අදහස. 1982 ජනමත විචාරණය පවත්වනකොට ලංකාවේ දකුණේ සිවිල් අරගලයක් ඉවර වෙලා 1971 ජනතා විමුක්ති පෙරමුණ ඔවුන් 1978 බලයට පත් වෙච්ච UNP ආණ්ඩුව පැමිණියයින් පස්සේ උන්ට නිදහස ලැබලා ඔවුන් ප්‍රජාතන්ත්‍රවාදී ප්‍රවාහයට එකතු වෙලා හිටියා 1977 මහමැතිවරණයේදී උතුරේ ද්‍රවිඩ එක්සත් විමුක්ති පෙරමුණ ඡන්දෙ ඉල්ලලා ඔවුන් පාර්ලිමේන්තුව ඇතුලේ හිටියා ඊට අමතරව 1982 වෙනකොට දකුණ ජන තිබිච්ච හැම බයි ඉලෙක්ෂන් එකකම අතුරු මැතිවරණයකටම ජනතා විමුක්ති පෙරමුණ ඡන්දයට බොහෝ අතුරු ආනමඩුවෙන් පටන් ගත්තා ඉන්පස්සේ බොහෝ අතුරු මැතිවරණ වලට ජනතා විමුක්ති පෙරමුණ සහභාගී වෙලා තිබුණා 1980 ආනමඩුවේ මැතිවරණයේ ඉඳලා ඒ වගේම උතුරේ TULF එකට ACTC එකට ඕල් සිනෝන් ටැමිල් කොංග්‍රස් එකට මේ වගේ දේශපාලන පක්ෂවලට පරිබාහිරව තරුණ කණ්ඩායම් ප්‍රධාන පහක් හිටියා. ඔවුන් පස්සේ සන්නද්ධ කණ්ඩායම් බවට පත් වුණා. LTT එක, EPRLF එක, TELO එක, EP EROS එක ඊළඟට ප්ලොට් එක. මේ තරුණ මේ කණ්ඩායම් පහ හදිස්සියේ හරි 1982 ජනමත විචාරණය නොපවත්වා මහජන ඡන්දයක් කිව්වනම් මහමැතිවරණයක් පැවැත්වුවනම් ඔවුන් කොයි විදියට හැසිරෙයිද දේශපාලන බලය කියන කාරණය කාටත් අවශ්‍ය දෙයක් ආණ්ඩුවක් අල්ලගන්න ඕනේ නැහැ දේශපාලන බලය ගන්න දේශපාලන බලය කියලා කියන්නේ තමන් ජනතාවගෙන් පත් වෙන්න පුළුවන් නම් ඒ ශක්තිය උරගා බලන්න ඔවුන්ට අවස්ථාවක් දුන්නනම් සමහර විට යාපන ඉතිහාස වෙනස් වෙන්න තිබුණා උතුරේ සිවිල් යුද්ධ ඉතිහාසය වෙනස් වෙන්න තිබුණා 1982 දී ජනමත විචාරණය නොපවත්වා මහමැතිවරණයකට ගියා නම් දකුණේ ජනතා විමුක්ති පෙරමුණ ඊට පස්සේ ගත ක්‍රියාමාර්ගයන් වෙනස් කරන්න තිබුණා මොකද එහෙම කියන්නේ මම
83 ජනතා විමුක්ති පෙරමුණ තහනම් කරනවා. ඒ වගේම උතුරේ සංවිධානය සියල්ල ජේ.ආර්. ජයවර්ධන ආණ්ඩුව තහනම් කරනවා. දැන් ප්‍රජාතන්ත්‍රවාදී අවකාශයට ඇතුල් වෙන්න මිනිහෙකුට අවසරයක් දෙන්නේ නැත්තම් ඒ අවසරය නොදීමේ ප්‍රතිඵලය තමයි අපි 30 අවුරුදු යුද්ධකට ගියේ. ඒ අවසරය නොදීමේ ප්‍රතිඵලය තමයි 88-89 මුක්ති විඳින්නේ. ඒ නිසා බැතිවරණයක් කියන දේ අපි නොදන්නවාට අපි නොහිතනවාට වඩා ඊටම සංකීර්ණ සහ ඊට වැදගත් ක්‍රියාවලියක්. මෙන්න මේ නිසායි මැතිවරණයක් මිනිසුන්ට අවශ්‍ය වෙන්නේ. විශේෂයෙන්ම අද පවතින ආණ්ඩුව කියන්නේ මොකද්ද කියන එක මිනිසුන්ට පැහැදිලි කරගැනීමේ අවස්ථාවක් තියෙනවා. මේ ආණ්ඩුවපත් වෙන්නේ කොහොමද? අරගලයක් තිබුණා. ඒ අරගලය අවසන් වෙනවා හිටපු ජනාධිපති ඉල්ලාස් වෙලා. ඒ අරගලය අවසන් වෙනකොට ඒ වෙලාවේ හිටපු අග්‍රාමාත්‍යවරයා ඉල්ලාස් වෙනවා. ඒ වෙලාවේ හිටපු කැබිනට් එක ඉල්ලාස් වෙනවා. ඒ අතරතුර කැබිනට් එක තුන් පාරක් පත් කරනු ලබනවා. අගමැතිවරු දෙන්නේ ඒ හිටපු අගමැතිවරයාත් අයින් වෙලා වෙන අගමැතිවරයෙක් පත් කරනු ලබනවා. මෙහෙම පත් වෙච්ච ඊට පස්සේ පාර්ලිමේන්තුවේ ඡන්ද 134 ගින් මේ ජනාධිපතිවරයා පත් වෙනවා. පාර්ලිමේන්තුවට පත් සමාවෙන්න මේ ජනාධිපතිවරයා පාර්ලිමේන්තුවට පත් වෙනකොට පාර්ලිමේන්තුවේ ඡන්දයෙන් පත් වෙනකොට මේ ජනාධිපතිවරයා කාගේ මැන්ඩේට් එකද ක්‍රියාත්මක කරන්නේ? පත්තුනෙන් පස්සේ ඌට මැන්ඩේට් එකක් නැහැ. ඌට ප්‍රතිපත්ති ප්‍රකාශනයක් නැහැ. සෝරි මැනිෆෙස්ටෝ එකක්. ඌට මැනිෆෙස්ටෝ එකක් නැහැ. ඒක ගෝඨාභය රාජපක්ෂකද? ඒක සජිත් ප්‍රේමදාසකද? ඒක අනුර දිසානායකද? මිනිස්සු මැනිෆෙස්ටෝ එකට ඡන්ද දෙන්නේ තමන් ඉදිරිපත් කරන ප්‍රතිපත්ති ප්‍රකාශනය බලලා. ඒ ප්‍රතිපත්ති ප්‍රකාශනය පිළිගන්න මිනිස්සු ඒ ප්‍රතිපත්ති ප්‍රකාශනය ඉදිරිපත් කරපු පුද්ගලයාට ඡන්ද දෙනවා. ගෝඨාභය රාජපක්ෂ දිනන්නේ එහෙමයි. ඊට පෙර මෛත්‍රීපාල සිරිසේන දිනන්නේ එහෙමයි. ඊට පෙර මහින්ද රාජපක්ෂ දිනන්නේ එහෙමයි. දැන් අද මහින්ද අද රනිල් වික්‍රමසිංහ කාගේ මැනිෆෙස්ටෝ එකද ක්‍රියාත්මක කරන්නේ? ඒ වගේම රනිල් වික්‍රමසිංහ බලයේ ඉන්නේ මේ ආණ්ඩුව, මේ ඔහු පවත්වාගෙන යන කැබිනට් එක, ඔහු පවත්වාගෙන යන විධායකය කුමන ආකාරයේ විධායකයක්ද? අර අපි කීමට කියන්නේ ඔළුව ජපන් කඳ ජර්මන් කකුල් ඉතාලිය කියලා. අන්න ඒ පන්නේ පාර්ලිමේන්තුවක්, ඒ පන්නේ ආණ්ඩුවක් ජනතාව ප්‍රතික්ෂේප කරපු පාලනයක් ඔහු විසින් අදගෙන යන්න ලබනවා. එතකොට මේ පාලනය සම්බන්ධයෙන් මේ පාලනයේ ටෙස්ට් කරලා බලන්න, මේ පාලනයේ ජනප්‍රියභාවය ටෙස්ට් කරලා බලන්න, පරීක්ෂණයට ලක් කරලා බලන්න, මේ රටේ මිනිසුන්ට අයිතියක් නැද්ද? ඒ අයිතිය තියෙනවා. ඒ අයිතිය තියෙන නිසා තමයි පළාත් පාලන මැතිවරණය පවත්වන්න කියලා සෑම දේශපාලන පක්ෂයක්ම වගේ පාරට බැස්සේ. සෑම දේශපාලන පක්ෂයක්ම උද්ඝෝෂණය කරේ පාර්ලිමේන්තුවේ උස අධිකරණයට ගියේ. ඒක මිනිසුන්ගේ අවශ්‍යතාවයක්, අයිතියක්. මේ විදිහට මැතිවරණ වලක්වන්න, මැතිවරණ සප්‍රෙස් කරන්න, හංගන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා අපිට රටේ පුරවැසියෝ විදිහට, නීතිඥයෝ විදිහට කියලා නෙමෙයි මම ඇත්තටම මං කියන්නේ, පුරවැසියෝ විදිහට අපි සියලු දෙනාටම වගකීමක් තියෙනවා. මෙවැනි ප්‍රජාතන්ත්‍රවාදයේ හකුළුවන, ප්‍රජාතන්ත්‍ර විරෝධී, ඒ වගේම ප්‍රජාතන්ත්‍රවාදී අවකාශයේ එහෙම් පිටින්ම සංකෝචනය කරන ක්‍රියාවන්ට විරුද්ධ වෙන්න. ඒ නිසා අපි එකතු වෙලා මේ ආකාරයේ ප්‍රජාතන්ත්‍රවාදී විරෝධී, එහෙම නැත්නම් ප්‍රජාතන්ත්‍රවාදී හකුළුවන මේ ආණ්ඩුවේ මේ ක්‍රියාමාර්ගයන්ට විරුද්ධව අපි එකමුතු වෙලා අත්වල් බැඳගෙන අපි ගමනක් යමු. ඔබ සියලු දෙනාටම ස්තුතියි. The News Reporter. වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.